අයිබෝවන් ඕගොල්ලෝ මේ එකතු වෙලා ඉන්නේ Elliott wave theory වීඩියෝ සීරීස් එකේ පළවෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් පළවෙනි වීඩියෝ එකේදී මම මේ ගැන පුංචි ඉන්ට්‍රොඩක්ෂන් එකක් සහ මේකේ වෙන්නේ මොකක්ද කියන දේ තමයි පැහැදිලි කරන්න බලාපොරොත්තු වුණේ. ඉතින් මේ Elliott wave theory එක කියලා කියන්නේ ඔය ට්‍රේඩින් කරන අයට ඉතාමත් වැදගත් තියරි එකක්. ඉතින් ඇත්තරම මේ තියරි එක ගැන සිංහලෙන් දාපු වීඩියෝස් YouTube එකේ ඇත්තරම නැති තරම් ෆුල් කෝස් එකක් නැහැ. ඉතින් මේ වීඩියෝ සීරීස් එකේදී මම බලාපොරොත්තු වෙන්නේ Elliott wave theory එක සම්බන්ධව මම දන්න දැනුම ඕගොල්ලොත් එක්ක බෙදා ගන්න එක. මතක තියාගන්න මම දන්න දැනුම. එතකොට මේ Elliott wave කියලා කියන්නේ ටිකක් නෙවෙයි ගොඩක් ඇඩ්වාන්ස් තියරි එකක්නේ. දැන් අපි දන්න විදියට chart pattern වල king තමයි මේ Elliott wave කියලා කියන්නේ. එතකොට මේක ඉගෙන ගන්න එක වගේම උගන්නන එකත් එච්චර ලේසි නෑ. ඉතින් මේකෙදි මගේ යම් අඩුපාඩු වෙන්න පුළුවන්, ගැටලු වෙන්න පුළුවන්. ඉතින් මම නිර්ලෝභීව ඔයගොල්ලන්ට අරන් ඉන්න බලාපොරොත්තු වෙන්නේ Elliott wave සම්බන්ධව මම දන්න දැනුමෙන් බිඳක්. ඉතින් ඒ නිසා මේක මම අරන් ඉන්නේ වීඩියෝ සීරීස් එකක් විදියට. මොකද මේක වීඩියෝ සමහරට 10ක් 20ක් දාන්න තරම් දිග වෙන්න පුළුවන් මේ වීඩියෝ සීරීස් එක. ඉතින් මම ඕගොල්ලන්ට ආරාධනා කරනවා Elliott wave ඉගෙන ගන්න අපේ මේ වීඩියෝ සෙට් එකත් එක්ක රැඳිලා ඉන්න කියලා. හරි. ඉතින් අපි මුලින්ම Elliott wave theory එක ගැන ඉගෙන ගන්න කලින් අපි මොකද්ද මේ Elliott wave theory එක කියන්නේ කියලා චුට්ටක් බලමු. ඇත්තටම මේ වෙද්දි ඔයා යම් කිසි දේවල් ටිකක් හේතු කරගෙන කියන්නේ යම් කිසි දේවල් ටිකක් ඉගෙනගෙන මේ වෙද්දි ට්‍රේඩ් කරනවා වෙන්න පුළුවන්. දැන් උදාහරණයක් විදියට Fibonacci තියෙනවා, SMC තියෙනවා, imbalances, ඊට පස්සේ trend line, support line මේ වගේ දේවල් ටිකක් එක්ක ඔයා ට්‍රේඩ් කරනවා මේ වෙද්දි. එතකොට Elliott wave කියලා කියන්නේ ඒ හැම දෙයකම ඇඩ්වාන්ස් දෙයක්. ඒ කියන්නේ මේක ඉගෙන ගත්තොත් දැන් ඔයා දැන් මේ වෙද්දි ඔයාට පුළුවන් නම් මාකට් එකේ ඔයාගේ ප්‍රෙඩික්ෂන් එක 160ක වගේ ලෙවල් එකක තියෙනවා නම් Elliott wave ඉගෙනගෙන ඔයාට පුළුවන් මේක 90ක වගේ උඩ ලෙවල් එකකට අරගෙන යන්න. ඒ කියන්නේ Elliott wave වලින් ඇනලයිස් එකක් කරොත් ඒක ඇත්තටම ඒකේ කරෙක්ට් වෙන්න තියෙන සම්භාව්‍යතාවය 90ක් 80ක් 85ක් වගේ ටිකක් ඔයා ඇනලයිස් කරන විදිහත් එක්ක උඩ ලෙවල් එකකට යනවා. මේකේ ඇකියුරසි එක ගොඩක් වැඩි. අපි ඒකට එහෙම වෙන්නේ ඇයි කියලා ඉස්සරහට බලමු. ඉතින් ට්‍රේඩ් කරන කෙනෙක් දැනගෙන ඉන්න ඕන තියරි එකක් තමයි මේ Elliott wave තියරි එක කියලා කියන්නේ. හරි. අපි බලමු මේ Elliott wave කියන තියරි එක නිර්මාණය වුණේ කොහොමද කියලා. 1871 1948 කියන කාල පරාසයේ රැල්ෆ් නෙල්සන් කියලා කෙනෙක් තමයි මෙන්න මේ Elliott wave තියරි එක ලෝකයට හඳුන්වා දීලා තියෙන්නේ. මේ රැල්ෆ් නෙල්සන් කියන කෙනා ඇමරිකාවේ ඔය චාර්ටර්ඩ් ඇකවුන්ටන්ට් කෙනෙක් කියලා කියන්නේ ඔය ඇකවුන්ටන්ට් කෙනෙක් විදියට කාලයක් වැඩ කරලා විශ්‍රාම ගිහිල්ලා ඉන්න කාලේ තමයි මෙන්න මේ Elliott wave කියන තියරි එක ගැන ස්ටොක් මාකට්ස් අධ්‍යයනය කළා මෙයා පරීක්ෂණ කළා තියෙන්නේ. එතකොට මෙයා කළා තියෙන්නේ අපි හිතන තරම් සරල රිසර්ච් එකක් නෙවෙයි. පැය භාගෙ ඉඳලා 1 year වලට යනකම් අවුරුදු 100ක data අරගෙන අවුරුදු 100ක් chart බලලා, ඒ කියන්නේ අවුරුදු 100ක් ආපස්සට chart බලලා තමයි මේ තියරි එක මෙයා නිර්මාණය කළා තියෙන්නේ. මේක ඊටාම සංකීර්ණ ඇනලයිස් එකකින් තමයි මෙයා මේ තියරි එක ලෝකෙට අඳුන්වලා දීලා තියෙන්නේ. එතකොට මේ අවුරුදු 100ක් මෙයා පැය භාගෙ ඉඳලා පැය 1 year වලට යනකම් මේ chart අධ්‍යයනය කළා එක දෙයක් හොයාගෙන තියෙනවා. බොහොම සරලව කියන්නම් මේ patterns එකම රටාවක ගමන් කරන බව. ඒ කියන්නේ හිතන්නකෝ පැයේ M pattern එකක් ගත්තොත් එහෙම ඒ M pattern කීපයක් එකතු වෙලා පැය 4 chart එකේ ඊට වඩා ලොකු M pattern එකක් තියෙනවා. පැය 4 chart එකේ M pattern කීපයක් එකතු වුණොත් එහෙම one day chart එකේ තනි M pattern එකක් තියෙනවා. අන්න ඒ වගේ එක pattern ASCII තව චූටි patterns ගොනු වෙලා තියෙන වගේ දෙයක් තමයි මේකේ රටාවන් ඇතුලේ රටාවන් තියෙන වගේ දෙයක් තමයි මේකෙදි මෙයා හොයාගෙන තියෙන්නේ. මේ හොයාගත්ත මේ කියන්නේ මේ විදිහට මෙයා හොයාගත්ත තියරි එක
the wave principle කියන කෘතියෙන් මෙයා ලෝකෙට හඳුන්වලා දීලා තියෙනවා. ඒ වගේම දැන් මේකෙන් මෙයා හඳුන්වලා දීලා මෙයාගේ අන්තිම කෘතිය වෙච්ච the nature's law කියන කෘතියෙන් මේක වැඩ කරන ආකාරය පිළිබඳව මෙයා හඳුන්වලා දුන්න කියලා සඳහන් වෙනවා. ඇත්තටම මම මේ ස්ටෝරි බොහොම කෙටියෙන් ඕගොල්ලොන්ට කිව්වේ. එතකොට මේකේ ඒ කාලේ සමකාලීන මැගසීන් වල මේ සම්බන්ධ තොරතුරු අධ්‍යයනය වෙලා තියෙනවා. ඉතින් ගොඩක් දේවල් වෙලා තියෙනවා මේ කාල පරිච්ඡේදය අතරතුර. ඉතින් මේ වගේ ලස්සන හිස්ටරි එකක් තියෙන තියරි එකක් තමයි එලියට් වේව් කියලා කියන්නේ. ද රැල්ෆ් නෙල්සන් කියන කෙනා තමයි මේක ලෝකෙට දායාද කරලා තියෙන්නේ. එතකොට මේ එලියට් වේව් කියන තියරි එක ගොඩක් දුරට ෆිබොනාචි ලෙවල්ස් එක සම්බන්ධයි. එතකොට මේක ඉගෙන ගන්න නම් ඔයාට ෆිබොනාචි පිළිබඳව යම් දැනුමක් තියෙන්න ඕන. ෆිබොනාචි ගැන මම වීඩියෝ සෙට් එකක් ඕගොල්ලන්ට මේ වෙද්දි දාලා තියෙනවා. දැන් අපි බලමු මේ එලියට් වේව් තියරි එක ඉගෙන ගැනීමේ තියෙන වාසි සහ අවාසි මොනවද කියලා. මේ එලියට් වේව් තියරි එක අධ්‍යයනය කිරීමේ පළවෙනි වාසිය විදියට මම දකින්නේ ඇත්තටම දැන් අපි chart එකක් ඇනලයිස් කරලා බලාපොරොත්තු වෙන්නේ මාකට් එක පිළිබඳව හොඳ ප්‍රෙඩික්ෂන් එකක් ගන්න එකනේ. ඒ කියන්නේ හොඳ ඇකියුරසි එකක් තියෙන ඇනලයිස් එකක් කරගන්න එක තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේකේ පළවෙනිම වාසිය තමයි මම මේ කියන යන ඇකියුරසි එක. එතකොට මේක හරියට ඇනලයිස් කරොත් හොඳ හිස්ටරි එකක් තියෙන chart එකක් අරගෙන හරියට ඇනලයිස් කරොත් එහෙම මේකේ නිර්වදතාවය ඇකියුරසි එක ගොඩක් වැඩි කියලා අපිට අධ්‍යයනය කරගන්න පුළුවන් වුණා. ඒ වගේම තමයි ඔයගොල්ලෝ පටලවා ගන්න තැනක් තමයි මේ ට්‍රේඩ් එකකට එන්ටර් වෙන තැන සහ එක්සිට් වෙන තැන ඔයගොල්ලොන්ට අඳුර ගන්න බෑ සමහරුන්ට. ඒ කියන්නේ සමහර ලෝන් එකක් දැම්මම ඒක ෂෝට් වෙනවා, ෂෝට් එකක් දැම්මම ලෝන් වෙනවා. ඉතින් අන්න ඒ වගේ මෙන්න මේක හරියට ඉගෙන ගත්තොත් එහෙම මාකට් එකේ ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න ඕන තැන, ටේක් ප්‍රොෆිට් එකක් ගන්න ඕන තැන, ට්‍රේඩ් එකෙන් එක්සිට් වෙන්න ඕන තැන වගේ දේවල් ඉතාලම ලේසියෙන් අඳුර ගන්න පුළුවන්. ඒ වගේම තමයි ස්ටොප් ලොස් එක දාන්න ඕන මොන වගේ තැන් වලටද කියන එක හරියට අඳුර ගන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම මාකට් එකේ ඔය ට්‍රෙන්ඩ් රිවර්සල් තියෙනවනේ. කියන්නේ වේව් පහක් ගිහිල්ලා ආපහු ට්‍රෙන්ඩ් එක රිවර්ස් වෙන තැන් තියෙනවනේ. මෙන්න මේ ට්‍රෙන්ඩ් එක රිවර්ස් වෙන තැන් මේ තියරි එක පාවිච්චි කරලා ඉතාම පහසුවෙන් අඳුර ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම ඔයගොල්ලන්ට පෙන්වලා දුන්නේ මේ එලියට් වේව් එක ඉගෙන ගන්න එකේ තියෙන වාසි. අපි ඊගාට බලමු මේක ඉගෙන ගන්න එකේ තියෙන අවාසි මොනවද? මේක පාවිච්චි කරද්දී ඔයගොල්ලන්ට මොන දෙන අවාසි කියලා. මේකේ චුටි දේවල් දෙකක් මම දකිනවා. ඒ තමයි මේක චුට්ටක් ඉගෙන ගන්න අපහසුයිනේ. දැන් අනිත් ඔයගොල්ලෝ ඉගෙන ගත්ත ෆිබොනාචි SMC වගේ දේවල් එක බලද්දී මේක චුට්ටක් ඉගෙන ගන්න කාලය යනවා. මේකට යම්කිසි කැපකිරීමක් කරන්න ඕන. ඒ දේවල් එක මේක ඉගෙන ගන්න අමාරුයි. ඒත් එක්කම මේක ඇනලයිස් කරන්න යන කාලය වැඩි. දැන් උදාහරණයක් විදියට මේකෙන් සාර්ථක ඇනලයිස් කරන්න නම් දැන් හිතන්නකෝ බිට්කොයින් chart එකක් අපි ඇනලයිස් කරනවා කියලා. එතකොට 2011 වගේ ඒ කියන්නේ මේකේ බිට්කොයින් chart එකේ ආරම්භයට ගිහිල්ලා එතන ඉඳන් පටන් ගන්න ඕන. අන්න ඒ වගේ chart එක පටන් ගත්ත තැන ඉඳන් අපි මේකෙදි ඇනලයිස් කරන් ඉන නිසා මේක ඇනලයිස් කරන්න ගොඩක් වෙලාව යනවා. ඉතින් ඔය වෙලාව ගියා වගේ නෙවෙයි මේක එකපාරක් කළගත්තම මේ අපි එලියට් වේව් එක ටිකක් ලොකු ටයිම් ෆ්‍රේම් වල ටිකක් වැඩිපුර ඇනලයිස් කරන නිසා මේක හරියට කරගත්තොත් අපිට ඒකේ ගොඩක් ලොකු වාසි තියෙනවා. හරි. චූටි උදාහරණයකින් මම දැන් අවසාන වශයෙන් දැන් මේ ඉන්ට්‍රොඩක්ෂන් එකක් කරේ එලියට් වේව් තියරි එක පිළිබඳව පළවෙනි වීඩියෝ එකේදී. ඔයගොල්ලෝ මේ විදිහට දන්නවා chart patterns, M pattern, W pattern, ඔය විවිධ patterns වර්ග තියෙනවානේ. එතකොට එලියට් වේව් මේ chart pattern වල නායකයා විදිහට තමයි හඳුන්වන්නේ. ඒ කියන්නේ chart pattern වල ආරම්භය විදිහට තමයි අපි සලකන්නේ. අපි චුට්ටක් බලමු එලියට් වේව් වලදී වෙන්නේ මොකද්ද කියලා. අපි ස්ක්‍රීන් එකට ගිහිල්ලා මම චූටි පැහැදිලි කිරීමක් කරලා ඊගා වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට අරන් එන්නම් දෙවෙනි කොටස විදියට මොකද්ද වේව් එකක් කියන්නේ කියන තැන. හරි. මේ තියෙන ස්ක්‍රීන් එක මේ බලන්න. දැන් ඔයා හිතන්න මෙන්න මේ තියෙන්නේ පැය chart එකේ හැදිච්ච M pattern එකක් කියලා. එතකොට මේ තියෙන්නේ පැය chart එකේ හැදිච්ච තව M pattern එකක්. එතකොට මේ තියෙන්නේ පැය chart එකේ හැදිච්ච තව M pattern එකක්. එතකොට මේක ඔයා හිතන්න ඕනි පැය chart එක කියලා. දැන් අපි මෙන්න මේ පැය chart එක මේ විදිහටම තියෙද්දි අපි පැය 4ට ගියොත් එහෙම හිතන්න. දැන් මේ පැය chart එක ඔන්න මම
පැය 4 chart එකේදී මේක පේන විදිය බලනවා. හරිද? ඔන්න පැය 4 chart එකේදී පේන්නේ අර M pattern ටික මෙන්න මේ වගේ තනි M pattern එකක් විදියට. ඉතින් අන්න ඒ වගේ එක chart එක time frame එකක හැදෙන patterns අපි ඊට වඩා ලොකු time frame එකකට ගියාට පස්සේ ඒ වගේ ඇතුලේ තව patterns තියෙනවා. ඉතින් අන්න ඒ වගේ ඒ රටාවන් ඇතුලේ රටාවන් තියෙන දෙයක් තමයි මෙන්න මේ Elliott wave කියලා බොහොම සරලව හඳුන්වන්නේ. ඉතින් මේකෙදි ඉගෙන ගන්න ගොඩක් දේවල් තියෙනවා. මේ වගේ සරල දෙයක්. ඉතින් මෙන්න මේක හරියට කරගත්තොත් අපිට මේ මාකට් එක ගැන හොඳ ප්‍රෙඩික්ෂන් එකක් කරගන්න පුළුවන්. ඉතින් අපි ඊගා වීඩියෝ එකේදී බලමු wave එකක් කියන්නේ මොකක්ද කියලා. එහෙනම් ඊගා වීඩියෝ එකේදී අපි ඒ ගැන ඉගෙන ගමු.